හරි. මාතෘකාව දාගන්න පුතා ප්‍රතිශත. මාතෘකාව දාගන්න ප්‍රතිශත. මාතෘකාව ප්‍රතිශත. හරි. මාතෘකාව දාගන්න ප්‍රතිශත. හරි. එතකොට පුතා අපි ප්‍රතිශතයක් යටතේ කොටස් දෙකක් කතා කරනවා. අපි ප්‍රතිශත යටතේ කොටස් දෙකක් කතා කරනවා. හරි. එකක් පුතේ බදු. එකක් බදු. ඊළඟට කතා කරනවා පොලිය ගැන. ඊළඟට කතා කරනවා පොලිය ගැන. හරි. එකක් බදු අනික පොලිය. හරි. මේ බදු යටතේ අපි ප්‍රධාන බදු වර්ග හතරක් කතා කරනවා. අපි ප්‍රධාන බදු වර්ග හතරක් කතා කරනවා. පොලිය යටතේ එක්කෙනයි කතා කරන්නේ. ඒ තමයි සුළු පොලිය. එයා සුළු පොලිය. බදු යටතේ අපි උතේ බදු වර්ග හතරක් කතා කරනවා. පළවෙනි එක්කෙනා වරි පනම් බදු. පළවෙනි එක්කෙනා වරි පනම් බදු. හරි. දෙවෙනි එක්කෙනා තීරු බදු. දෙවෙනි එක්කෙනා තීරු බදු. තුන්වෙනි එක්කෙනා එකතු කළ අගේ මත බදු. එකතු කළ අගය මත බදු. අපි වැට් එක දීලා කියනවා. අපි ඔය කියන්නේ වාහන ආනය කරලා ඔන්න වැට් එක ඉහළ ගිහිල්ලා. කියන්නේ ඔන්න ඔය එක්කෙනා. හරි. අවසාන එක්කෙනා ආදායම් බදු. අවසාන එක්කෙනා ආදායම් බදු. හරි. මේක දාගන්න පුතා. මේක දාගන්න ප්‍රතිශත කියලා මාතෘකාව දැම්මා. ප්‍රතිශත යටතේ ප්‍රධාන කොටස් දෙකක් කතා කරනවා. එක්කෙනෙක් බදු අනිත් එක්කෙනා පොලිය. අපි පොලිය යටතේ කතා කරන්නේ සුළු පොලිය. බදු යටතේ බදු වර්ග හතරක් කතා කරනවා. ඒ හතර දාගන්න. හරි. ඉක්මනින් දාගන්න පුතා. ඉක්මනින් දාගන්න. හරිද පුතා දාගත්ත? හරි. ඉවර නම් මට මැසේජ් එකක් දාන්න. හරි. අනුමාත්‍රකාව දාගන්න පුතා. වරි පනම් බදු. අනුමාත්‍රකාව දාගන්න වරි පනම් බදු. අනුමාත්‍රකාව දාගන්න වරි පනම් බදු.
හරි. මොකද්ද මේ වරිපණම් බදු කියන්නේ? මොකද්ද මේ වරිපණම් බදු කියන්නේ? හරි. වරිපණම් බදු කියන්නේ පුතේ දැන් ගොඩක් මේ වරිපණම් බදු කියන එක බලපාන්නේ මේ නගරාසන්න නිවෙස් වලට එහෙම නැත්නම් ගොඩනැගිලි කඩවලට. ගොඩක් නගරාසන්න. පුතේ වරිපණම් බදු කියන්නේ දැන් අපි රජයෙන් ගන්න දේවල් මොනවද තියෙන්නේ? අපි රජයෙන් ගන්න සේවා එකක් අපි විදුලිය රජයෙන් ගන්නවා. එකක් අපි විදුලිය ජලය රජයෙන් ගන්නවා. ඊළඟට අපි සමහරක් තැන්වල ජලය ගන්නවා. සමහරක් තැන්වල අපි ජලය රජයෙන් ගන්නවා. ඊළඟට ගොඩක් ඔය නගර ආසන්න ප්‍රදේශවල එහෙම නැත්නම් මහා මාර්ග දෙපැත්තේ ඉන්න යාළුවෝ කට්ටියට අපි නගර සභාවේ කුණු ට්‍රැක්ටරේ එනවා කුණු ගෙනියන්න. අන්න ඔය වගේ අපිට සේවා සපයන එකට වාර්ෂිකව පුතේ රජය අපෙන් අය කරනවා යම් කිසි මුදලක්. වාර්ෂිකව රජය අපෙන් අය කරනවා යම් කිසි මුදලක්. ඒකට තමයි මේ වරිපණම් බදු කියන්නේ. කියන්නේ වාර්ෂිකව මේ දේවල් අපිට දෙනාට යාලා අය කරනවා බදු මුදලක්. අන්න ඒ බදු තමයි වාර්ෂික මේ වරිපණම් බදු කියලා කියන්නේ. හරි. ලියන්න පුතේ වරිපණම් බදු යටතේ. ලියන්න පුතේ වරිපණම් බදු යටතේ. ලියන්න වරිපණම් බදු යටතේ. ජලය විදුලිය ජලය විදුලිය ජලය විදුලිය ජලය විදුලිය වැනි ජලය විදුලිය වැනි ජලය විදුලිය වැනි සේවාවන් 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 රජය විසින් රජය විසින් රජය විසින් අපට ලබා දීම් වෙනුවට අපට ලබා දීම් වෙනුවට අපට ලබා දීම් වෙනුවට වාර්ෂිකව අය කරන වාර්ෂිකව අය කරන වාර්ෂිකව අය කරන වාර්ෂිකව අය කරන බදු මුදල වාර්ෂිකව අය කරන බදු මුදල වරිපණම් බදු වේ වරිපණම් බදු වේ වරිපණම් බදු වේ හරි අපිට පුතේ මේකෙදි මේ වාර්ෂික තක්සේරු කියන කෙනා භාවිතා වෙනවා අපිට මේකෙදි වාර්ෂික තක්සේරුව කියන කෙනා භාවිතා වෙනවා ඒ කියන්නේ එයා කියනවා මෙන්න මෙහෙම එකක් ලියන්න මේ ගාන එක්තරා ගොඩනැගිල්ලක එක්තරා ගොඩනැගිල්ලක එක්තරා ගොඩනැගිල්ලක වාර්ෂික තක්සේරු වටිනාකම වාර්ෂික තක්සේරු වටිනාකම එක්තරා ගොඩනැගිල්ලක වාර්ෂික තක්සේරු වටිනාකම වාර්ෂික තක්සේරු වටිනාකම රුපියල් 30000කි වාර්ෂික තක්සේරු වටිනාකම රුපියල් 30000කි වාර්ෂික තක්සේරු වටිනාකම රුපියල් 30000කි එහි නගර සභාවෙන් එහි නගර සභාවෙන් එහි නගර සභාවෙන් එහි නගර සභාවෙන් අය කරන වරිපණම් බදු ප්‍රතිශතය අය කරන වරිපණම් බදු ප්‍රතිශතය 10%කි අය කරන වරිපණම් බදු ප්‍රතිශතය 10%කි අය කරන වරිපණම් බදු ප්‍රතිශතය 10%කි හරි ලියන්න වාර්ෂිකව ගෙවිය යුතු වරිපණම් බදු මුදල සොයන්න වාර්ෂිකව ගෙවිය යුතු වරිපණම් බදු මුදල සොයන්න
වාර්ෂිකව ගෙවිය යුතු වරිපනම් බදු මුදල සොයන්න. හරි. හදන්න පුතා ගාන. හදන්න පුතා ගාන. වාර්ෂිකව ගෙවිය යුතු වරිපනම් බදු මුදල සොයන්න. හරි. අපි දන්නවා පුතේ අපෙන් යම් කිසි ප්‍රතිශතයක් දීලා අපෙන් යම් කිසි ප්‍රතිශතයක් දීලා බදු මුදලක් හෝ පොලියක් හෝ ලාභයක් හෝ අලාභයක් අපෙන් අහනවා නම් අපි හදන්නේ මොකද්ද? අපි ඉස්සරලාම කරන්නේ පුතේ ප්‍රතිශතයේ හරයට 100 දාලා ලියා ගන්නවා. මෙන්න ඉන්න ප්‍රතිශතය එයාගේ හරයට 100 දාලා ලියා ගන්නවා. මෙන්න මෙහෙම. 100න් 10. ඔන්න ප්‍රතිශතයේ හරයට අපි 10 දාලා ලියා ප්‍රතිශතයේ හරයට 100 දාලා ලියා ගත්තා. ඊළඟට අපි කරන්නේ මෙයා වටිනාකමෙන් ගුණ කරනවා. කීයද වටිනාකම? වටිනාකම් පුතේ 30000යි. හරි. ඕනම අවස්ථාවක ප්‍රතිශතය දීලා අපෙන් බදු මුදලක්, පොලියක්, ලාභයක්, අලාභයක් අහනවා නම් අපි කරන්නේ ප්‍රතිශතයේ හරයට 100 දාලා වටිනාකමින් ගුණ කරනවා. මෙන්න මේ විදිහට ප්‍රකාශ කරනවා. දැන් අපිට කරන්න තියෙන්නේ මේ බිංදු දෙකට මේ බිංදු දෙක කපනවා. මේ බිංදු දෙකට මේ බිංදු දෙක කපනවා. 310න් ගුණ කරාම අපිට එනවා රුපියල් 3000යි කියලා. අපිට එනවා රුපියල් 3000යි කියලා. ඔන්න පුතේ වාර්ෂිකව එයා ගෙවන්න ඕනේ වරිපනම් බදු මුදල. හරි. පුතේ මේ වරිපනම් බදු ගැන අපි කතා කරද්දී අපිට ගොඩක් වැදගත් වෙනවා මෙන්න මේ කාර්තුවක් කියන කෙනා. අපිට කාර්තුවක් කියන කෙනා වැදගත් වෙනවා. මොකක්ද මේ කාර්තුව කියන්නේ? මොකක්ද කාර්තුව කියන්නේ? පුතේ කාර්තුවක් කියන්නේ මේ තුයන්න. කාර්තුවක් කියන්නේ දැන් ගොඩක් ළමයිට මේ කාර්තුවක මාස කීයද කියලා පැටලෙනවා. මාස 3ක්ද 4ක්ද කියලා පැටලෙනවා. පුතේ කාර්තුවකට මේ කාර්තුවකට තියෙනවා මාස 3ක්. කාර්තුවකට තියෙනවා මාස 3ක්. කාර්තුවකට තියෙනවා මාස 3ක්. තුයන්නේ මතක තියාගන්න. කාර්තුවකට මාස 3ක් තියෙනවා. එහෙනම් අවුරුද්දට පුතේ මාස 12ක් තියෙනවා. එහෙනම් තුනේවා කීයක් තියෙනවද? තුනේවා 4ක් තියෙනවා. අවුරුද්දට කාර්තු 4ක් තියෙනවා. කාර්තුවට මාස 3යි. එහෙනම් අවුරුද්දට කාර්තුව මාස 3 ගානේ 4ක් තියෙනවා. හරි. අවශ්‍ය ළමයි දාගන්න. එතකොට වයින් අහන්න පුළුවන් පුතේ සමහර වෙලාවකට මේ පුද්ගලයා මේ ගොඩනැගිල්ල හිමිකරු කාර්තුවකට ගෙවිය යුතු වරිපනම් බදු මුදල කීයද කියලා. ඒ කියන්නේ මෙයා අවුරුද්දටම ගෙවන්න ඕනේ 3000යි. කාර්තුවකට ඔච්චරක් ගෙවන්න ඕනේ. අපි දන්නවා අවුරුද්දට කාර්තුව කීයද 4යි. පටල ගන්නෑ. කාර්තුවට මාස 3යි අවුරුද්දට කාර්තුව 4යි. එහෙනම් එයා අවුරුද්දට 3000ක් ගෙවනවා. කාර්තුවකට කීයක්ද අහන්න නම් අවුරුද්දට කාර්තුව 4යි. එහෙනම් අපි මොකද කරන්නේ? 3000 බෙදනවා 4ෙන්. අපි 3000 බෙදනවා 4ෙන්. මම මේක රතු පෑනෙන් හදනවා. එයා කාර්තුවකට ඇහුවොත් මම ලියනවා එයා කාර්තුවකට ඇහුවොත් අපි කරන්නේ 3000 බෙදනවා 4ෙන්. 3000 4ෙන් බෙදුවාම කීයද පුතා? 3000 4ෙන් බෙදුවාම 3000 4ෙන් එකපාර බෙදන්න බෑ. අපි දෙකෙන් බෙදලා බලනවා. 3000 දෙකෙන් බෙදුවාම 1500යි. 1500 දෙකෙන් බෙදුවාම 750යි කියලා අපිට එනවා. 750යි කියලා. හරි. දාගන්න පුතේ අඩුපාඩු. ඔන්න අපිට ආවා 750යි කියලා. හරි. ඉක්මනින් දාගන්න පුතා අඩුපාඩු. හරි රතු පෑනින් ලිව්වහම වැඩිය පේන්නේ නැහැ නේද? හරි දාගන්න පුතා අඩුපාඩු. අපේ ලයිව් ක්ලාස් එකට ඉන්න පුතාලා මට මැසේජ් එකක් දාන්න. අච්චුපත ළඟ තියෙනවා නේද? ඔව්. ලෙස්කෝ යන්න වෙන අච්චුපත ළඟ තියෙන්නේ. හරි. පෙරලා ගන්න අච්චුපත. අපි යනවා හදන්න අච්චුපතේ. එකසිය 43 පිටුවේ අච්චුපතේ 143 පිටුවේ 1 සහ 2 කියන ගණන් දෙක 143 පිටුවේ 1 සහ 2 කියන ගණන් දෙක. හරි. දැන් මම ලොකුවට හදන්න වෙලාවක් දෙන්නේ නැහැ. මම ලොකුවට ගාන හදන්න වෙලාවක් දෙන්නේ නැහැ.
ඔයාට තියෙන මාත් එක්කම ගාන හදන්න යන්න. තේරෙන්නේ නැත්නම් බලන් හිටියා මම හදනකම් ඊට පස්සේ ලියාගත්තා. හරි. ලොකුවට මම හදන්න වෙලාවක් දෙන්නේ නැහැ. මම හදන්න වෙලාවක් දීලා බලන් ඉන්න වැඩක් නැහැ. මොකද ඒකට ක්ලාස් එක ගොඩක් වෙලා එතන දැන් හෝල් ක්ලාස් එක නම් ඔයාලා යාළුවෙක් එක්ක කයියක් ගහලා ගාන හදනවා කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මෙතන එහෙම වෙන්නේ නැහැ. මම ගාන හදන්න වෙලාව දෙනවා. ඔයා කරන්නේ මොකද? ටග් ගාලා මීටින් එක ටැබ් එකකට දැම්මා. ඔන්න WhatsApp එක පැත්තේ පොඩ්ඩක් රවුමක් දාලා එනවා. හරි. එහෙනම් අපි ගාන හදන්න ගන්නවා. හරි. මාත් එක්කම කියවන්න ගාන. හරි. මාත් එක්කම කියවන්න ගාන. වාර්ෂික වටිනාකම අන්න වාර්ෂික වටිනාකම රුපියල් 15000ක් ලෙස තක්සේරු කර ඇති නිවටස් සඳහා අදාළ පළාත් පාලන ආයතනය 105ක වරි පනම් බද්දක් 105ක වරි පනම් බද්දක් අය කරනවලු 105ක වරි පනම් බද්දක් අය කරනවලු එයා වසරකට ගෙවන්න ඕන වරි පනම් බදු මුදල හරි අපිට ඕන දෙන්නයි එකක් මොකක්ද වාර්ෂික වටිනාකම රුපියල් 15000යි වාර්ෂික වටිනාකම රුපියල් 15000යි 105ක වරි පනම් බද්දක් අන්න ප්‍රතිශතය දීලා අපෙන් අහන්නේ බදු මුදල. එහෙනම් අපි කරන්නේ මොකද්ද? ප්‍රතිශතයේ හරයට දානවා 100. ප්‍රතිශතයේ හරයට අපි දානවා 100. 100න් 10 අපි ගුණ කරනවා අදාළ වටිනාකම 15000න්. අදාළ වටිනාකම 15000න් අපි ගුණ කරනවා. හරි. මේ බිංදු දෙකට මේ බිංදු දෙක කැපෙනවා. 150 ඒවා 10ක් 1500යි. 150 ඒවා 10ක් 1500යි රුපියල් දාන්න. එහෙම නැත්නම් මෙන්න මෙහෙම ඉරිකැල් එකක් ගන්න. right. ඔන්න අපිට උත්තරය ආවා. හරි. අපි ඔහොම යන දෙවෙනි ගාන. අපි ඔහොම යන දෙවෙනි ගානට. මොකක්ද පුතේ ආ දෙවෙනි ගාන කියන්නේ? වාර්ෂික වටිනාකම රුපියල් 18000ක් වෙන. වාර්ෂික වටිනාකම රුපියල් 18000ක් ලෙස තක්සේරු කරලා තියෙන කඩකාමරයක්. ගෙවිය යුතු වරි පනම් බදු ප්‍රතිශතය 106ක් නම්. ගෙවිය යුතු වරි පනම් බදු ප්‍රතිශතය 106යි. රුපියල් 18000යි 106යි. ඔන්න ප්‍රතිශතය දීලා. එහෙනම් මොකද කරන්නේ? ප්‍රතිශතයේ හරියට 100 දාලා 106 ලියනවා. මෙයා අපි ගුණ කරනවා 18000. මෙයා අපි ගුණ කරනවා 18000. හරි. බිංදු දෙකට බිංදු දෙකක් කැපුවා 186ක්. දැන් 186ක් අපි එකපාර ගන්නේ අපිට 180 ලියලා ගුණ කරලා ගන්න වෙලාවකුත් නැහැ. අපි කෙලින්ම හිතෙන් හදනවා කොහොමද? 180 10ක් කීයද? 180 10ක් අපිට කෙලින්ම කියන්න පුළුවන් 1800 කියලා. මේ 6 කියන්නේ පුතේ 10 දෙකෙන් බෙදලා තව එකක් එකතු වෙලා 10 දෙකෙන් බෙදලා තව එකක් එකතු වෙලා 6 හැදෙන්නේ එහෙනම් අපි කරන්නේ 180 10ක් 1800යි 5ක් කීයද 5ක් කියන 900යි 5ක් කියන 900යි 1800න් භාගනේ 6ක් වෙන්න තව 180ක් එකතු කරන්න 1080යි අපිට එනවා රුපියල් 1080යි කියලා ඔන්න උත්තරේ හරි මේ පුතේ වර්ෂයකට ගෙවන්න ඕන මුදල එයා අහන්නේ වෙන එකක් නේද හරි එයා වසරකට ගෙවිය යුතු වරිපනම් බදු මුදල අහනවා ඊට පස්සේ කියනවා කාර්තුවකට ගෙවිය යුතු කාර්තුවකට ගෙවිය යුතු කාර්තුවක් කියන්නේ පුතේ මාස 3යි එහෙනම් අවුරුද්දට කාර්තුව 4යි මෙයා කාර්තුවක් කියන්නේ 4න් එකක් ගෙවන්නේ පළවෙනි මාස 3ෙන් ගෙවනවා 4න් එකක් ඊළඟ මාස 3ේ 4න් එකක් ඊළඟ මාස 3ේ 4න් එකක් ඊළඟ මාස 3ේ 4න් එකක් ඔන්න ඔය විදිහට ගෙවන්නේ එහෙනම් අපි මොකද කරන්නේ මෙන්න මේ 1080 මෙන්න මේ 1080 කියන එක නා බෙදනවා 4ෙන් 1084න් බෙදුවාම කීයද පුතාලා 14න් බෙදුවාම කීයද 14න් බෙදුවාම 250යි 84න් බෙදුවාම 20යි එහෙනම් අපිට එනවා රුපියල් 270යි අපිට එනවා රුපියල් 270යි ඔන්න පුතේ එයා කාර්තුවකට ගෙවන්න ඕන මුදල හරි ඉක්මනින් අඩුපාඩු දාගන්න පුතාලා ඉක්මනින් අඩුපාඩු දාගන්න ඉක්මනින් අඩුපාඩු දාගන්න පුතාලා හරි ඒකම පුතේ හදන්න ලච්ච පුතේ ඒකම හදන්නවට අච්ච පුතේ 3 සහ 4 වෙනි ගාන 3 සහ 4 වෙනි ගාන හදන්න නෑ 3 වෙනි ගාන විතරක් හදන්නව 4 වෙනි ගානත් ඒ වගේම තමයි 3 වෙනි ගාන හදන්නව ඒ අභ්‍යාසයේම 3 වෙනි ගාන හදන්න
ඒ අභ්‍යාසයේම තුන්වෙනි ගාන හදන්න. හරි පුතේ. තව විනාඩියක් දෙන්න ඉක්මනින් හදන්න. තව විනාඩියක් දෙන්න ඉක්මනින් හදන්න. හරි. අපි යම් පුතේ ගාන බලන්න. අපි යම් ගාන බලන්න. මොකද්ද පුතේ යා කියන්නේ? මම එහා පැත්තේ ගාන වහනවා. මේ ගාන කියනවා මේ ගාන වහන්න. නෑ මම ඉතින් ලියාගෙන ඉවරයිනේ. හරි. YouTube එකේ ළමයි අවශ්‍ය නම් රෙකෝඩින් එක ආවස්සට යලා ලියා ගන්න. මේ රෙකෝඩින් එක අයින් වෙන්නේ නැහැ. එතකොට ඔයාලට ඕතරම් බලන්න පුළුවන්. අයින් කරන්න නෑ තියෙනවා. right. කියවන්න පුතේ ගාන. කියවන්න ගාන. එයා කියනවා නගර සභා සීමාවක් තුල පිහිටා ඇති වාර්ෂික වටිනාකම රුපියල් 18000ක් ලෙස තක්සේරු කරපු නිවසක් සඳහා කාර්තුවකට වරිපණම් බදු මුදල 100ට නෙමෙයි රුපියල් 270ක්. අපි දත්ත ටික ලකුණු කරගමු. එයා අහන්නේ මොකක්ද? වරිපණම් බදු ප්‍රතිශතය අහන්නේ. එයා කියනවා පුතේ වාර්ෂික තක්සේරු වටිනාකම රුපියල් 18000යිලු. වාර්ෂික තක්සේරු වටිනාකම රුපියල් 18000යිලු. කාර්තුවකට රුපියල් 270ක් ගෙවනවලු. කාර්තුවකට රුපියල් 270ක් කියන්නේ එයා කියන්නේ ඔව්. ඔව්. කාර්තුවකට රුපියල් 270ක් ගෙවනවලු. ඊට උඩ ගානමද මන්දා. ඔව් ඊට උඩ ගානමයි රයිට්. අපෙන් අහනවා පුතේ වාර්ෂික බදු ප්‍රතිශතය වාර්ෂික අපෙන් අහනවා වාර්ෂික බදු ප්‍රතිශතය අපෙන් අහනවා වාර්ෂික බදු ප්‍රතිශතය. හරි. කොහොමද හදන්නේ මෙහෙමයි පුතේ. දැන් අපි ඉස්සරලා කතා කරා බදු ප්‍රතිශතය දීලා බදු මුදල අහන්නේ. අපි ඉස්සරලා කතා කරා බදු ප්‍රතිශතය දීලා බදු මුදල අහන්නේ. හැබැයි දැන් මෙතන බදු ප්‍රතිශතය දීලා නැහැ. බදු මුදල දීලා ප්‍රතිශතය හොයන්න කියලා තියෙනවා. දැන් බදු ප්‍රතිශතය දෙන්න අපි කරේ මොකද්ද?
හරයට 100 දාලා වටිනාකමෙන් ගුණ කරලා උත්තරේ ගත්තා. මෙතනදී කරන්නේ පුතේ අපි බදු ප්‍රතිශතය x ලෙස ගන්නවා. මොකක්ද? බදු ප්‍රතිශතය අපි x ලෙස ගන්නවා. අපි බදු ප්‍රතිශතය x ලෙස ගන්නවා. දැන් අපි දන්නවනේ ඔන්න බදු ප්‍රතිශතය x. අගය දන්නේ නමුත් බදු ප්‍රතිශතය අපි x කියලා දන්නවා. දැන් අපි දාමු අර ප්‍රකාශය. අපිට සුපුරුදු වගේ ප්‍රකාශයට දානවා. ප්‍රතිශතයේ හරයට 100 දානවා. ප්‍රතිශතයේ හරයට 100 දාලා x ලියනවා ගුණ කරනවා අපේ වටිනාකම. වටිනාකම කීයද? 18000යි. වටිනාකම 18000යි සමානයි 270ද සමානයි 270ද කමෙන්ට් කරන්න පුතාලා කමෙන්ට් කරන්න 270ද නෑ 270 නෙමෙයි ඇයි පුතේ එයා මෙතන දීලා තියෙන මේ වාර්ෂික බදු ප්‍රතිශතය තමයි අපි x ලෙස ගත්තේ හැබැයි මෙතන දීලා තියෙන කාර්තුවකට එහෙනම් අපි වාර්ෂික හොයන්න මොකද කරන්නේ මේ 270 ගුණ කරනවා 4යි ඇයි කාර්තුවකටනේ ඒතර කාර්තුව 4ක් තියෙනවා අවුරුද්දට බිංදුවරක් 4 බිංදුවයි 7 වරක් මෙතන 28යි 8 දෙම්මා දෙකක් ඉතුරුයි 4 වරක් 2 8යි 2යි 10යි 1080යි එහෙනම් මෙතෙන් දෙන්නේ පුතේ 1080 මෙතෙන් දෙන්නේ 1080 ඒක තේරෙන්නේ නැති වෙන්න බෑ රයිට් දැන් අපි මේ බිංදු දෙකට මේ බිංදු දෙක කපනවා එතකොට අපි දෙනවා x ගුණ කිරීම 180 x ගුණ කිරීම 180 සමානයි 1080 දැන් දෙපැත්තම බෙදන්න 180යි මෙයාත් බෙදන්න 180යි මෙයාට මෙයා නෙමෙයි මෙයාට මෙයා කැපෙලා x ඉතුරු වෙනවා x කැපෙන්නේ මේ බිංදුවට මේ බිංදුවක් කැපෙනවා 108 බෙදන්න 108 බෙදන්න පුතාලා 108 අපිට 18න් බෙදන්න තේරෙන්නේ නැහැ. හැබැයි පිටිපස්සේ ඉන්න අටවරක් චක්‍රේ. අටවරක් චක්‍රේ කවුද 8 වෙන්නේ? අටවරක් චක්‍රේ එක ස්ථානයේ 8 වෙන්නේ කවුද? ඔන්න කෙටි ක්‍රම. මේවා තමයි කෙටි ක්‍රම. රයිට්. 18වරක් චක්‍රය අපි දන්නේ. හැබැයි අපි අටවරක් චක්‍රේ දන්නවා. අටවරක් චක්‍රේ කොතනද පිටිපස්ස 8 වෙන්නේ? එහෙම නැත්නම් එක ස්ථානයේ 8 වෙන්නේ. අටවරක් 1 නෑ, 2 නෑ, 3 නෑ, 4 නෑ, 5 නෑ, 6 අන්න. අටවරක් 6 කීයද පුතාලා? අටවරක් 6 48යි අන්න පිටිපස්සේ 8 තියෙනවා. එහෙනම් 18 වරක් කීයද? අටවරක් 6 48යි. එතකොට තව 10 6ක් 60යි. අන්න අපිට ආවා. x සමානයි කීයද? ඔන්න අපිට එනවා x සමානයි 100ට 6යි කියලා. ඔන්න පුතේ උත්තරේ අපිට එනවා x සමානයි 100ට 6යි කියලා. දැන් බැරි වෙලා හරි මෙතන පුතේ ඔයාලට ප්‍රතිශතයක් දීලා වටිනාකම අහන්න පුළුවන්. බලන්න 4 වෙනි ගාන. ඒකෙම 4 වෙනි ගාන බලන්න පුළුවන්. ඒකෙම 4 වෙනි ගාන බලන්න. ඒකේ කියන්නේ බලන්න 108ක වරිපණම් බදු ප්‍රතිශතයක්. 108ක වරිපණම් බදු ප්‍රතිශතයක් අය කරන මහනගර සීමාවක් තුල. එයා කාර්යයකට රුපියල් 1200ක් ගෙවනවලු. එයාගේ වාර්ෂික වටිනාකම අහනවා. 108යි 1200යි. ඔන්න දැන් බලන්න. එන්න මෙතෙන්ට. හරි. 108යිලු වාර්ෂික බදු ප්‍රතිශතය 108යිලු වාර්ෂික බදු ප්‍රතිශතය 1200ක් ගෙවනවලු කාර්තුවකට නේද? ඔව්. කාර්තුවකට 1200ක් ගෙවනවලු. පුතේ කාර්තුවකට දුන්න ගමන් අපි දන්නවා මෙයා වාර්ෂික කරගන්න ඕනේ. එහෙනම් මෙයා 4ෙන් ගුණ කරන්නේ. මෙයා 4ෙන් ගුණ කරන්න කීයද අපිට එන්නේ? 1204ක්. 1204ක් කීයද? 4800යි. 4800යි. ඔන්න පුතේ වාර්ෂික බදු ප්‍රතිශතය. දැන් මේ දුන්නේ මොකද්ද කාර්තුවකට? ඔන්න අපි දැන් වාර්ෂික කරගත්තා. ඇයි මෙයා දීලා තියෙන්නේ වාර්ෂික නිසා. රයිට්. දැන් අපි ලියනවා. දැන් ප්‍රතිශතය දීලා ලියන්න ප්‍රතිශතයේ හරියට දාන්න 100. 100න් 8 ගුණ කිරීම මුදල අපි දන්නේ. දැන් මෙතන දන්නේ ප්‍රතිශතය x කියලා ගත්තා. එහෙනම් අපි දැන් මෙතන මුදල ගමු x කියලා. සමානයි 4800යි. ඔන්න 4800යි 4800ට අදාළ ඔන්න දැන් එනවා. 100ට 8ක් බලපුවාම 4800ක් එන්නේ මොන මුදලකටද කියලා මේකෙන් බලන්න. රයිට්. දැන් මොකද කරන්නේ මේ x තනි කරන්න මේ බෙදපු 100 මෙහෙට ගුණ කරනවා මේ ගුණ කරපු 8 මෙහෙට බෙදෙනවා අපිට එනවා x සමානයි 4800 ගුණ කිරීම 100 බෙදීම 8 4800 ගුණ කිරීම 100 බෙදීම 8 කියලා අපිට එනවා right දැන් ගුණ කරන්න 8ට 8 ඒවා 1යි 48ට 8 ඒවා 6යි මේ බිංදු 2යි 600යි එතකොට මෙයා කැපෙනවා 600 ගුණ කිරීම 100 කීයද රුපියල් 60000යි කියලා අපිට එනවා. ඔන්න පුතේ අපිට උත්තරය ආව රුපියල්
60000ක් තමයි මෙයාගේ වාර්ෂික වටිනාකම. හරි. ඉක්මනින් අඩුපාඩු දාගන්න පුතාලා. ඉක්මනින් අඩුපාඩු දාගන්න. ඉක්මනින් අඩුපාඩු දාගන්න පුතාලා. හරි රතු පාටේ ලියන එක පේන්නේ නැහැ නේද? පේනවද? පේනවනේ. right right right. හරි දැන් අපි වරිපණම් බදු කතා කරා. ඊළඟට අපි කතා කරනවා තීරු බදු. ඊළඟට අපි කතා කරනවා එකතු කළ අගය මත බදු. ඊළඟට අපි කතා කරනවා සුළු පොලිය. ඊළඟට අපි කතා කරනවා සුළු පොලිය. එතකොට මේකෙදි මම ආදායම් බදු කියන කොටස කතා කරන්නේ නැහැ. මම ආදායම් බදු කියන කොටස මෙතනදී කතා කරන්නේ නැහැ. ඒක පොඩි තියරි කැලලක් කියනවා කියන්නේ. ඒක මම එතකොට වෙනම පොඩි විනාඩි 15ක වීඩියෝ එකකින් තමයි ඒක ගන්නන්නේ. ආදායම් බදු කියන එක වෙනම මම විනාඩි 15ක පොඩි වීඩියෝ එකකින් උගන්වන්නේ ආදායම් බදු කියන කොටස. එතකොට මේ ඒකත් මේ වගේම තමයි පොඩි වෙනසක් වෙන්නේ. ඒක ඒකට තියරිය කියලා දීලා තරම් දෙකක් හදලා විනාඩි 15කින් ඒ ඉවර කරලා දෙනවා. මේ ඒක තමයි YouTube එකට දාන්නේ. ඒකේ link එක ඔයාලා ඉන්න group එකට දාන්න. ඒක කිසි ප්‍රශ්නයක් තියාගන්න එපා. right. දාන්න පුතේ දෙවෙනි මාතෘකාව. දාන්න පුතේ දෙවෙනි මාතෘකාව. හරි ඉක්මනින් අල්පඩ දාගන්න. හරි. දාන්න පුතේ මාතෘකාව තීරු බදු. දාන්න මාතෘකාව තීරු බදු. හරි දැන් මෙයක් ඒ වගේම වරිපණම් බදු වගේම තමයි. ප්‍රතිශතය දෙනවා අපිට තියෙන ගුණ කරලා අගය කරන්න. ප්‍රතිශතය දෙනවා අපිට තියෙන්නේ ගුණ කරලා අගය කරන්න. එහෙම නැත්නම් බදු මුදල දෙනවා අපිට අර විදිහට ඊට පස්සේ ප්‍රතිශතය x ලෙස අරගෙන ගුණ කරලා හදන්න තියෙනවා. right. එන්න පුතේ 143 පිටුවේ එන්න පුතේ 143 පිටුවේ 6 7 කියන ගණන් දෙකට 6 7 කියන ගණන් දෙකට. හරි 6 වෙනි ගානේ යා කියනවා ශීතකරණයක ඔව් ශීතකරණයක ආනයනික මිල රුපියල් 40000යිලු ශීතකරණය සඳහා අය කරන තීරුබදු ප්‍රතිශතය 120යිලු අපෙන් අහනවා තීරුබදු මුදල කීයද කියලා. හරි ඊට කලින් අපි ලියලිමු මොකද්ද මේ තීරුබදු කියන්නේ කියලා. right දාන්න පුතේ මාතෘකාව තීරුබදු දාන්න මාතෘකාව තීරුබදු ලියන්න යටතේ භාණ්ඩයක් ආනයනය කිරීමේදී සහ අපනයනය කිරීමේදී ලියන්න භාණ්ඩයක් ආනයනය කිරීමේදී සහ අපනයනය කිරීමේදී ලියන්න භාණ්ඩයක් ආනයනය කිරීමේදී සහ අපනයනය කිරීමේදී ලියන්න පුතේ භාණ්ඩයක් ආනයනය කිරීමේදී සහ අපනයනය කිරීමේදී භාණ්ඩයක් ආනයනය කිරීමේදී සහ අපනයනය කිරීමේදී රජය විසින් අය කර ගන්නා ලද බදු මුදල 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 තීරු බදු ලෙස හඳුන්වයි තීරු බදු ලෙස හඳුන්වයි රජය විසින් අය කර ගන්නා ලද බදු මුදල තීරු බදු ලෙස හඳුන්වයි එහෙම නැත්නම් අය කර ගන්නා ලද බද්ද තීරු බදු ලෙස හඳුන්වයි right හරි අපි යනවා පුතේ 6 වෙනි ගානට. එයා කියනවා ශීතකරණයක වටිනාකම රුපියල් 40000යිලු. ශීතකරණයේ වටිනාකම රුපියල් 40000යිලු 120ක තීරු බද්දක් ගහනවලු 120ක තීරු බද්දක් ගහනවලු. එයා අපෙන් අහන්නේ අය කරලා තියෙන තීරු බදු මුදල. අය කරලා තියෙන තීරු බදු මුදල. අපි මොකද කරන්නේ ප්‍රතිශතයක් තියලා තියෙන්නේ. එහෙනම් දානවා ප්‍රතිශතයේ හරයට 100. අපි දානවා ප්‍රතිශතයේ හරයට 100. ප්‍රතිශතයේ හරයට 100 දාලා ඔන්න ලියුවා ගුණ කරනවා වටිනාකමෙන් 40000යි. බෙදන්න පුතේ ඔන්න බිංදු දෙකට බිංදුවක් කැපුවා 20 ගුණ කරනවා 400ෙන් 20 ගුණ කරනවා 400ෙන් 20 400ෙන් ගුණ කරන්න අපි දන්නේ
410ක් 4000යි 4000 දෙකින් ගුණ කරාම 8000යි 4000 දෙකින් ගුණ කරාම 8000යි කියලා ඔන්න එනවා. එතකොට පුතේ මෙයා රුපියල් 40000ක ශීතකරණයක් අපි දුන්න ජපානයෙන් ගෙන්නනවා. ඔයා රුපියල් 40000ක ශීතකරණයක් ජපානයෙන් ගෙන්නනවා. ගෙන්නුවාට පස්සේ එයා 120ක තීරු බද්දක් වරයෙන් ගහනවා. එතකොට ඔයා 8000ක් එයාට ගෙවන්න ඕනේ. ඔයා ඒක 8000ක් එයාට ගෙවන්න ඕනේ. එතකොට එයා වරයෙන් ඇතුළට එනකොට එයාගේ වටිනාකම 48000යි. වරයෙන් ඇතුළට එනකොට එයාගේ වටිනාකම 48000 වෙනවා. දැන් සාමාන්‍ය වාහන වලට එහෙම සාමාන්‍ය 100ට 300යි 100ට 200යි ඒ වගේ මුදලක් අය කරනවා. ඒ කියන්නේ ලක්ෂ 10ක වාහනයක් ගෙන්නනවා නම් ලක්ෂ 30ක් විතර බදු ගන්නවා. ලක්ෂ 20ක් විතර බදු ගන්නවා. ඒක තමයි තීරු බදු කියන්නේ. ඊළඟට තව ඔකට වැට් එකක් එක කරනවා. يعني එකතු කළාගේ මත බදු. රයිට්. අපි යනවා 7 වෙනි ගානට. අපි යනවා 7 වෙනි ගානට. හරි පුතේ. එයා කියනවා රුපියල් 12000ක් වටිනා කැමරාවක් ආනයනය කිරීමේදී ගෙවීමට සිදු තීරු බද්ද රුපියල් 3000යිලු. අන්න බදු ප්‍රතිශතය අහනවා. කැමරාව රුපියල් 12000යි. කැමරාව රුපියල් 12000යි. රයිට්. අපි ලියමු කල්පෑනේ. කැමරාව රුපියල් 12000යි. රුපියල් 3000යිලු තීරු බද්ද. අපෙන් බදු ප්‍රතිශතය අහන්නේ. අහපු ගමන් අපි දාගන්නවා බදු ප්‍රතිශතයේ x. දැන් අපි x හොයමු. රයිට්. අපි දැන් x හොයමු. අපි ගාව තියෙනවා 100ට x. හරියට 100 දැම්ම x කින් ගුණ කරා 12000යි වටිනාකම සමානයි රුපියල් 3000යි. සමාන රුපියල් 3000යි. හරි. දැන් මෙයා විසඳනවා. බිංදු දෙකට බිංදු දෙක කැපෙනවා 120යි. x ගුණ කිරීම 120 x ගුණ කිරීම 120 සමානයි 3000යි. හරි. බෙදන්න පුතේ මේ පැත්තත් 120ෙන් බෙදන්න මේ පැත්තත් 120ෙන්. මෙයාට මෙයා කැපෙනවා x සමානයි අපිට එනවා මෙයාට මෙයා කැපුවා 300 බෙදන්න 12 300 බෙදන්න 12 312න් බෙදුවාම කීයද? right. එකපාරට 12න් බෙදන්න අපිට තේරෙන්නේ නැහැ. අපි එහෙනම් 6න් බෙදලා 2න් බෙදමු. 6න් බෙදලා 2න් බෙදන්නේ. 12 කියන 6 වරක් දෙක. එතකොට මෙයා 6න් බෙදලා 2න් බෙදුවත් හරි. 300ට 6ව කීයද? ඒත් බෑ. එහෙනම් 30ට 6ව කීයද? 30ට 6ව 5යි. එහෙනම් 300ට 6ව 50යි. 300ට 6ව 50යි. 50 දෙකෙන් බෙදුවාම 25යි කියලා අපිට එනවා. හරිද? ඉතින් 100ට 25 කියන්නේ 4 එකයි. ඕනේ පුතේ මේ 12000න් 4 එකන්නේ 3000න්. ඒ විදිහට අපිට ගන්න පුළුවන්. right. අඩුපාඩු දාගන්න පුතා. අඩුපාඩු දාගන්න ඉක්මනින්. හරි. දාන්න පුතේ මාතෘකාව. එකතු කළ අගය මත බදු. එකතු කළ අගය මත බදු. දාන්න මාතෘකාව. එකතු කළ අගය මත බදු. එකතු කළ අගය මත බදු. හරි. ඊයට දෙය ලියන්න පුතාලා. ඊයට දෙය ලියන්න. භාණ්ඩ හා සේවා අලෙවි කිරීමේදී භාණ්ඩ හා සේවා අලෙවි කිරීමේදී මේවා නම් විභාගයට අහන්නේ නැහැ. ඔයන් කවදාවත් අහන්නේ සාමාන්‍ය පෙළ ගණන් පේපරේ මේ මොකක්ද එකතු කළ අගය මත බද්දක් කියන්නේ. මොකක්ද තීරු බද්දක් කියන්නේ. එහෙම අහන්නේ වගේ ජීවිතේ මේ කරවන්නේ සාමාන්‍ය ජීවිතේ දැන් පරිහරණය. දැන් හිතන්න කොච්චර වරිපණම් බදු ගණන් හිතුවත් කවන්නේ කවුරුද අහන මොකද්ද වරිපණම් බද්දක් කියන්නේ. ඔයාලා නැත්තම් ඊට පස්සේ වැඩක් නැහැ නේ. නේ දැනුම තමයි ඕක කියන්නේ. ඒක ගහන්නේ විභාගය. ඒක නිකන් දල අවබෝධයක් මතක තියාගන්න. right. භාණ්ඩ හා සේවා අලෙවි කිරීමේදී යම්කිසි මුදලක් යම්කිසි බදු මුදලක් එකතු කළ අගය මත බදු ලෙස අය කරයි. එකතු කළ අගය මත බදු ලෙස අය කරයි. කියන්නේ හිතන්න යා මොකක් හරි කම්පැනි එකක් දැම්ම සබන් නිෂ්පාදනය. වාට සබන් කෑල්ලක් නිෂ්පාදනය කරන රුපියල් 100ක් යනවා. රුපියල් 100ක් යනවා. ඒකෙන් වා යම්කිසි මුදලක් කර දෙනවා එහාට මෙහාට ගියා මහන්සි වුණා නම් මම ගොඩක් දේවල් වුණානේ. ඒ වෙනුවෙන් යම්කිසි මුදලක් ඒකට ඔයා එකතු කරනවා. ඒ කියන්නේ අපි දුන්නා ඔයා 100ට 20ක වැට් එකක් ගහනවා කියන. ඔයා 100ට 20ක වැට් එකක් ගහනවා සබන් කෑල්ලට. එතකොට 100න් 20 කියන රුපියල් 20. එතකොට සබන් කෑල්ලට 20ක් එකතු වෙනවා බදු මුදල එකතු කළාගේ මත බද්ද සබන් කෑල්ල වටනාම රුපියල් 120 වෙනවා. හරි. ඔච්චරයි. right. අපි යම් පොතේ ඒ අභ්‍යාසයම ඊළඟ ගානට. හරි. ඒකේ ආ දෙනවා
හරි ඒකෙන් අපි හදමු පුතේ 14 වෙනි ගාන. අපි යනවා 14 වෙනි ගානට. එයා කියනවා නිවසක මාසික දුරකථන ගාස්තුව රුපියල් 1200යි. නිවසක වාර්ෂිකද මාසිකද? ඔව් මාසික දුරකථන ගාස්තුව රුපියල් 1200යිලු. ඒ බිලට 110ක එකතු කළා ගේමට මද්දක් ගන්නවා. කියන්නේ 110 එකතු කළා ගේමට මද්දක් ගන්නවලු. එයා අහනවා ගෙවිය යුතු මුළු බිලේ වටිනාකම. ඒ කියන්නේ පුතේ බිල්පතේ වටිනාකම රුපියල් 1200යිලු. 1200යි සාම ලයිට් බිල් වලට ඔය සිද්ධිය වෙනවා. 1200 වතුර බිල් ඒ ඔක්කොම වෙනවා. 1200යිලු 110ක වැට් එකක් ගන්නවලු. 110ක වැට් එකක් ගහලා ඊට පස්සේ අහනවා කොච්චර මුදලක් ගෙවන්න ඕනද සම්පූර්ණ බදු මුදලත් එක්ක. ඒක හොයන්න කලින් බදු මුදල හොයන්න ඉන්න අපි රයිට්. අපි දානවා හරියට 100. අපි දානවා හරියට 100 ගුණ කරන වටිනාකමෙන් 1200යි. අපිට එනවා උත්තරේ රුපියල් 120යි කියලා. ඔන්න පුතේ බදු මුදල. ඒක මේකට එකතු වෙනවා. 1200 120ක් එකතු වුනහම 1320යි කියලා අපිට උත්තරේ එනවා. ඔන්න පුතේ උත්තරේ. හරි. අඩුපාඩු දාගන්න ඉක්වනේ. ඔච්චරයි. දැන් ඕකෙත් අහන්න පුළුවන් ඔයාගෙන්. ප්‍රතිශතය දෙන්නේ නැතුව මේ මෙන්න මේ 120 දීලා අහනවා. එහෙම නැත්නම් වායෙන් අහනවා 1200යිලු මිල බදු මුදලත් එක්ක ඔක්කොම සම්පූර්ණ බිලේ ගන්නවා මෙච්චරයිලු. වායෙන් ප්‍රතිශතය අහනවා. ඒ අදාළ දැනනවා එක්ස්ට්‍රා ප්‍රදායන හදන්න තියෙනවා. රයිට්. ඉක්මනින් අඩුපාඩු දාගන්න පුතාලා. ඉක්මනින් අඩුපාඩු දාගන්න. ඉක්මනින් අඩුපාඩු දාගන්න පුතාලා. හරි පුතේ දාන්න මාතෘකාව සුළු පොලිය. දාන්න මාතෘකාව සුළු පොලිය. ඕකෙම ඊළඟ වර්ෂ. ඒකෙත් ඉතින් වෙනසක් නැහැ මේ වගේම තමයි. ඒකෙත් කිසි වෙනසක් නැහැ මේ වගේම තමයි. ඔයාලට පොලි ප්‍රතිශතය දෙනවා ඔයාලට තියෙන අදාළ මුදල යන්න. හරි ලියන්න පුතේ ගාන. ලියන්න ගාන. ලියන්න ගාන. සීයට 15ක මාසික පොලි අනුපාතයක් අය කරන. මාසික පොලි අනුපාතයක් අය කරන 115ක මාසික පොලි අනුපාතයක් අය කරන ආයතනයකින් 115ක මාසික පොලිය මාසික පොලි අනුපාතයක් අය කරන ආයතනයකින් රුපියල් 60000ක් ණයටගත් පුද්ගලයෙකු රුපියල් 60000ක් ණයටගත් පුද්ගලයෙකු රෝම ඉලක්කම් අංක 1 මාසයකට ගෙවිය යුතු පොලිය සොයන්න. මාසයකට ගෙවිය යුතු පොලිය සොයන්න. මම ගාන සාමාන්‍යයෙන් සිග්නල් ප්‍රශ්නයක් එමාව බෝඩ් එකේ ෂෝට් එකෙන් දාලා දෙන්න. මාසයකට ගෙවිය යුතු පොලිය. රෝම ඉලක්කාංක 2 ඔහු මාස 3ක් අවසානයේ ගෙවිය යුතු මුළු මුදල සොයන්න. ඔහු මාස 3ක් අවසානයේ ගෙවිය යුතු මුළු මුදල සොයන්න. ඔහු මාස 3ක් අවසානයේ ගෙවිය යුතු මුළු මුදල සොයන්න.
ඔහු මාස 3ක් අවසානයේ ගෙවිය යුතු මුළු මුදල සොයන්න. හරි. අපි හදමු ගාන. එයා අහනවා පුතේ මාසික පොලිය. එක මාසයකට පොලිය. 115යිද රුපියල් 60000 ණය ගත්තද ලේසියිනේ. අපි අර කලින් හැදුවා වගේ තමයි රෝමි ලක්ෂාංක 1. 115යි දැම්මා හරියට 100 ගුණ කරා 15න්. දැම්මා හරියට 100 උඩින් දැම්ම 15 ගුණ කරනවා 60000. ගුණ කරනවා 60000. බිංදු දෙකට බිංදු දෙකක් කැපුවා. 15 ගුණ කරන්න 600. 15 600න් අපිට ගුණ කරන්න තේරෙන්නේ. අපි කරන්නේ 600 10ක් 6000යි. 600 10ක් 6000යි. තව 605ක් 10ක් 6000යි නම් 5ක් 3000යි. එහෙනම් 6000යි 3000යි රුපියල් 9000යි. ඔන්න පුතේ යා ගෙවන්න ඕන පොලිය. ඔන්න පුතේ යා ගෙවන්න ඕන පොලිය. right. රෝමි ලක්ෂාංක 2. රෝමි ලක්ෂාංක 2 අහනවා. රෝමි ලක්ෂාංක 2 අහනවා. මාස 3ක් අවසානයේ ගෙවිය යුතු මුළු මුදල. එක මාසයකට 9000යි නම් මාස 3ට 9000 ගුණ කිරීම 3. 9000 ගුණ කිරීම 3 කීයද රුපියල් 27000යි. රුපියල් 27000ක් එයා ගෙවන්න ඕන මාස 3ක් අවසානයේ. right. දැන් මේක ගෙවලා හරිද? ඔයා රුපියල් 60000 ණයට ගත්ත මාස 3ක් අවසානයේ මෙන්න මේ ගෙවුවා. දැන් ගොඩක් තමයි මෙහෙම. ඔන්න උත්තරේ හරි සර්. දැන් මෙහෙම පොලියක් ගෙවලා බීරෙන්න පුළුවන් ආයත නැතිවම මටත් ඔයාලා දැනුවත් කරන්න ඕනේ. ඇයි ඒ? අපි 60000ක් අරගෙන ඒක මාස 3ක් තියාගෙන ඉඳලා රුපියල් 27000යි ගෙවන්නේ. මේ පුතේ ඔයා ගෙවන්න ඕනේ පොලිය විතරයි. මේ ඔයා ගෙවන්න ඕන පොලිය විතරයි. මේකට ඇඩ් වෙන්න ඕනේ මොකද්ද තව? මේකට ඇඩ් වෙන්න ඕන තව අර 60000. අර 60000යි පොලිය 27000යි. ඔක්කොම ඔයා මාස 3ක් අවසානයේ ගෙවන්න ඕන 87000ක්. ඔයා අවසානයේ 87000ක් ගෙවන්න ඕනේ. මෙන්න මේක තමයි උත්තරේ. හරි. ඉක්මනින් අඩුපාඩු දාගන්න පුතාලා. ඉක්මනින් අඩුපාඩු දාගන්න පුතාලා. ඉක්මනින් අඩුපාඩු දාගන්න පුතාලා. හරි පුතේ. අපි එනවා 147 පිටුවට. අපි එනවා 147 පිටුවට. අපි එනවා 147 පිටුවට. ඉක්මනින් බෝඩ් එකේ අඩුපාඩු දාගන්න. ඊට පස්සේ ඒකේ හදමු අපි හදනවා 147 එක. ඔහොම යන්න තව එකක් පන්නලා 148 පිටුවට. දැන් ලේසි ගණන් ගොඩක් අපි හැදුවානේ. අපි ලේසි ගණන් ගොඩක් හැදුවා. අපි යන් ටිකක් අමාරු ගන්නද. අමාරු නෑ ඉතින්. අමාරු නෑ. පොඩ්ඩක් සංකීර්ණ. ඒකේ 16 වෙනි ගාන. වසර දෙකක් අවසානයේ සිද්ධියක් තියෙනවා. හරි. අපි ගාන හිමීට කියවමු. ගාන ටිකක් දිගයි. ප්‍රශ්නයක් නෑ අපි හිමීට කියවනවා. මොකද්ද තියෙන්නේ? ගාන කියවන්න බලන්න පුතාලා. ඔයාලා කියවන්න බලන්න එකපාරක්. ගාන. හරි පුතේ. එයා කියනවා වසර දෙකක් අවසානයේ රුපියල් 5000ක් ගෙවා ණයෙන් නිදහස් වීමේ පොරොන්දුව පිට. වසර දෙකක් අවසානයේ රුපියල් 5000ක් ගෙවා ණයෙන් නිදහස් වීමට හිටපු මිනිස්සෙක් යම් කිසි මුදලක් ගත්තලු. ඒ කියන්නේ යා මොකක් කර මුදලක් කරන් අවුරුද්දෙක රුපියල් 5000ක් දෙනවා. කියන්නේ පොඩි මුදලක් නේ අරන් දෙන අවුරුද්දකින් 5000ක් දෙනවා කියන්නේ. නමුත් මේ ගනුදෙනුව අවුරුදු 5ක් දක්වා දීර්ඝ වුණාලු. හොඳට හිතන්න.
මේ ගනුදෙනුව අවුරුදු 5ක් දක්වා දීර්ඝ වුණාලු. ගනුදෙනුව අවුරුදු දෙකකින් රුපියල් 5000ක් ගෙවලා නිදහස් වෙන්න හිටිය එක්කෙනා යම් කිසි සිද්ධියක් වෙලා අවුරුදු 3ක් පැනලා මෙයා අවුරුදු 5 වෙලා 2යි 5යි 4 නෙමෙයි අවුරුදු 5ක් දක්වා දීර්ඝ වෙලා තියෙන්නේ. එහෙම වුණාට පස්සේ මොකද වෙලා තියෙන්නේ? එහෙම වුණාට පස්සේ මොකද වෙලා තියෙන්නේ? එහෙම වුණ නිසා ණයෙන් නිදහස් වෙන රුපියල් 6500ක් ගෙවන්න උනාලු. රුපියල් 6500ක් ගෙවන්න උනාලු. ඔන්න ඔහොම එකක් කියනවා. එයා රෝමි ලක්ෂාංක 1 අහනවා. ඔහු වසරක් සඳහා ගෙවිය යුතු පොලිය. දැන් ඉතින් හොයන්න එපා. සර් ප්‍රතිශතයක් දීලත් නේ, ණය මුදලක් දීලත් නේ. අපිට පොලියක් හොයාගන්නත් බෑ. එහෙනම් කොහොමද මේක හදන්නේ? හදන්නේ මෙහෙමයි. දැන් මෙතන චුට්ටක් බලන්න ඕනේ. ගානක පුතේ මොකක් හරි වෙනස් පොයින්ට් එකක් දීලා තියෙනවා. දැන් මෙච්චරලා අපි හදුවේ ඒකාකාරී ගණන්. එකම විදිහට. අරක දුන්නා මේක කිව්වා. මේක දුන්නා අරක කිව්වා. එයා වෙනස් පොයින්ට් එකක් දීලා තියෙනවා නම් අනිවාර්යෙන් පොඩ්ඩක් එයා දිහා බලන්න. මේ බලන්න ඕනේ. අවුරුදු දෙකට 5000යි අවුරුදු 3ක් ඒක ඇදුන හින්දා 6500 වෙලා. එහෙනම් අවුරුදු 3කට කීයක් වැඩි වෙලාද? 2යි තිබ්බේ යා 3ක් වැඩි වෙලා 5ක් ඇදිලා 6500 වෙලා. 5000 තිබ්බේක 6500 වෙලා. 5000 තිබ්බේක 6500 වෙලා. එහෙනම් 1500ක් වැඩි වෙලා නේද? මේ අවුරුදු 3ට 1500ක් වැඩි වෙලා. ඒ කියන්නේ අවුරුදු 3ට 1500ක් වැඩි වෙලා කියන්නේ අවුරුදු 3ට 1500ක් වැඩි වෙලා කියන්නේ අපිට එන උත්තරේ රෝමි ලක්ෂාංක 1ට අවුරුදු 3ට 1500යි. එහෙනම් එක අවුරුද්දකට රුපියල් 500යි. එක අවුරුද්දකට කොන්න පුතේ පොලිය රුපියල් 500යි. හරි. ඒකයි මම කිව්වේ දැන් හොයන්න යන්න එපා ප්‍රතිශත නම් මම මොකුත් දීලා නැහැ නේ කියලා. ඔය දෙන්නේ රයිට්. දැන් අපිට කෙලින්ම ගන්න පුළුවන් නිකන් අවුරුදු 5ටම පොලිය කීයද? අවුරුදු 5ටම පොලිය 2500යි. අවුරුදු 5ටම පොලිය 2500යි. ඒක මම නිකන් කිව්වේ ඊළඟට ගහන්නේ අහලා ඇති සමහරක්. හරි. රෝමි ලක්ෂාංක 2 එයා කියනවා ඔහු විසින් ණයට ලබාගත් මුදල අන්න අහනවා. අහලා තියෙන 2500 නෙවෙයි. එයා 6500ක් ගෙවලා අපිට ආවා අවුරුදු 5ටම පොලියනේ. අවුරුදු 5ටම පොලිය 2500යි. ඒ අවුරුද්දකට 500යි අවුරුදු 5ට 2500යි. 6500 2500ම පොලිය නම් එයා ගත්ත මුදල අපි 6500න් අඩු කරනවා 2500ක්. කීයද? රුපියල් 4000යි කියලා එනවා. ඔන්න පුතේ එයා ගත්ත මුදල. ඔන්න රෝමි ලක්ෂාංක 2ට උත්තරේ. ඔන්න එයා ගත්ත මුදල රුපියල් 4000යි. ඊළඟට ඉතින් අනිවාර්යෙන් ගහන්නේ පොලි ප්‍රතිශතය. හරිනේ ඉතින්. වාර්ෂික පොලි අනුපාතය අහන්න. ඉතින් හරිනේ. ඔන්න ගත්ත මුදල තියෙනවා. ඔන්න අවුරුද්දකට පොලිය තියෙනවා ප්‍රතිශතය අපි x කියලා ගමු. මේ හරියෙන් හැදුවොත් වෙන්නේ නේද? ඔව් හරි. අපි ප්‍රතිශතයේ x ලෙස අරගෙන දානවා හරයට 100 ගුණ කරනවා ගත්ත මුදල 4000න් සමානයි 500යි. ඔන්න දැන් සුළු කරන්න මේ බිඳු දෙකට මේ බිඳු දෙක කැපෙනවා. මේ හරිය පේනවනේ මම මේ හරියට දානවා. x ගුණ කිරීම 40 සමානයි 500යි. දෙපැත්තම බෙදනවා අපි 40න්. මෙයාට මෙයා කැපෙනවා x සමානයි බිඳුවට බිඳුව කැපුණා 54න් බෙදුවහම අපිට එනවා 12.5යි 100ට 12.5යි කියලා අපිට එනවා. ඔන්න පුතේ වාර්ෂික පොලි අනුපාතය. හරි. ඉක්මනින් අඩුපාඩු දාගන්න. හරි. එතකොට අපි පුතේ වරිපනම් බදු කතා කරා. ඊළඟට තීරු බදු කතා කරා. ඊළඟට අපි එකතු කළාගේ මත බදු කතා කරා. මම කිව්වා ආදායම් බදු තව එකක් ඉන්නවා. ආදායම් බදු ගැන කතා කරන වීඩියෝ එකක් වෙනවා දානවා YouTube එකට කියලා. එතකොට ඒක ඔයාලට මම link එක දාන්න. එහෙම link එක අවශ්‍ය නැහැ කවුරු හරි ඉන්නවා නම් YouTube channel එකේ. ඔන්න අපි හොඳ YouTube එකකින් මේවා බලනවා කියලා. ඔයාලට මගේ නම්බර එක දෙනවා මෙතන. කළු පාට එක මැද්දේ මම ඕන නිල් පාටින් දානවා 0.76යි 0.846යි 816 මෙන්න මේ නම්බර එකට මේ නම්බර එක ගහගන්න ඕනේ මගේ නම්බර එක මේ channel එක පුරාවට හැම තැනම තියෙනවා. මෙන්න මේ නම්බර එකට මැසේජ් එකක් දාලා ඔයාලට ආදායම් බදු කියන එක වීඩියෝ එක ඔයාලට ඉල්ල ගන්න පුළුවන්. ඉතින් ආදායම් බදු එච්චර අමාරු නෑ. නමුත් ඔක තියෙනවා 5000 කෑලි වලට කඩලා පළවෙනි එක ආදායම් බදු දෙන්න නිදහස්. ඊළඟ 5000ට 104යි ඊළඟ 5000 100ටයි ඔහොම සිද්ධිය. ඒක පොඩි පැය දැන් මේක කතා කරන්නේ කියොත් ඒක පැය භාගයක් විනාඩි 40ක් විතර යනවා. එහෙනම් මම ඒක ගානට ගණන් දෙකක් තියෙනවා ඒක නේ.
ඒකට අදාළ විසඳන්න ඕන ගණන් ටිකක් තියෙනවා. ඒ ගණන් දෙකත් එක්ක තීර ටිකත් එක්ක පැහැදිලි කරලා වීඩියෝ එකක් දාලා එහෙනම් අදට පන්තිය මෙතනින් ඇති. අදට පන්තිය මෙතනින් ඇති. එහෙනම් අපි ඉවර කරමු. ඒතකොට එහෙනම් ලබන සතියේ මේ වෙලාවටම සහභාගී වෙන්න. ඉතින් එතකොට මේ මාසේ පුරාටම ආට නොමිලේ පන්තියට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් යාළුවෝ ඉන්නවනම් YouTube channel එක subscribe කරලා තියාගන්න කියන්න. YouTube channel එක subscribe කරලා තියාගන්න කියන්න. ෂෙයා කරන්න යාළුවන්ට මේ මාසෙම ආට නොමිලේ ඉන්න පුළුවන්. හරි. එහෙනම් අදට පන්තිය මෙතනින් ඉවරයි. හැමෝටම good night.